හොඳයි, සාධුකාරයක් දෙන්න. දාන අධිකරණ සංඝනායක බ්‍රේෂියා බෞද්ධ විහාරාධිපති ශාස්ත්‍රපති වතෝගල ධම්මික ගෞරවනීය නායක හාමුදුරුවෝ වගේම මීගම වත්තේ ශ්‍රීනිවාස ගෞරවනීය පණ්ඩිත හාමුදුරුවෝ ඇතුළු මහා සංඝරත්නයෙන් අවසරයි සත්පුරුෂ පින්වතුනි පින්වතියනි. බොහෝ වෙලාවක් ප්‍රමාදය පිළිබඳව අනේක වාරයක් කනගාටුව ප්‍රකාශ කරනවා. කෙසේ හෝ වේවා මේ සියලු දෙනාම බෞද්ධයෝ හැටියට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ හැසිරෙන මිනිස්සු විදිහට වෙන රටක රාජ්‍යයක ජීවත් වුණත් පින්වතුනි මේ කරන කටයුත්ත බොහොම අපූරුයි නේ. බොහොම ධර්මශාලාව අපූරුවට සකස් කරගෙන ඒ ධර්මය වෙනුවෙන් දක්වන්න පුළුවන් ඉහළම සත්කාරය ගෞරවය දක්වලා පින්කමේ කිසිම අඩුවක් පාඩුවක් වෙන්න දෙන්නේ නැතුව මේ සියලු දෙනාම එකතු වෙලා නේ ඒ සුදු ඇඳගෙන අර බණ ඇහුවත් නැතත් අර පින්කමට සැදී පැහැදුනා නේ. ඒකම හරි වටිනවා පින්වතුනි. මං ලංකාවේ බොහෝ තරුණ දරුවන්ට කියන එකක් තමයි, සමහර බණ පින්කම් වලට ගියපුවාම නේ මේ දඩබ්බර තරුණ දරුවෝ තරුණ මහත්තුරු පින්වතුනි 6-7 දහක් සුදු ඇඳගෙන ඇවිල්ලා ඉන්නවා. අර පැයක් හමාරක් කියන බණ මේක ටිකක් වැඩි කරන්න බැයි තව සද්දේ. කියන බණ සමහර විට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. අනික ඔය කියන සේරම මතක හිටින්නෙත් නෑ. ඒ වුණාට පින්වතුනි අර හිතේ තියෙනවනේ බණ අහන්න යන්නේ කියලා සිතුවිල්ල. අමාරුම දේ තමයි ඒ සිතුවිල්ල ඇති කරගන්න එක. ඒ නිසා ඔය හිතිච්ච එක ලොකු දෙයක්. ඊළඟ කාරණය තමයි මිනිස්සු වෙලා අපි ඉපදුනහම කල්පනා කරන්න ඕනේ මේවා පින්වතුනි මැරෙන්න කලින් තේරුම් ගන්න ඕනේ ඒවා. මේ අර පුබ්බේච කත පුඤ්ඤතා පෙර කරන ලද පින් ඇති භාවය. කවදාවත් මනුස්සයෙක්ගේ පෙර කරන ලද පින් ඇති භාවයට ඊර්ෂ්‍යා කරන්න එපා. තේරුණාද පින්වතුනි? සමහරු ඉන්නවා දැකලා තියෙනවද අපේ ගම් ගෙවල් වල සමහර මාමලා ඉන්නවා, නැන්දලත් ඉන්නවා, පොඩි එවුනුත් ඉන්නවා. මං ගොඩක් දැකලා තියෙනවා පොල් කඩන්න යන මාමලා එහෙම. පින්වතුනි ගහට නගින්න කලින් බොන්න එපා. ඒ උදේ පාන්දර බොනවා. ඊට පස්සේ කන්නේත් නෑ. මොකේද සෝ ගාලා සද්දයක් ඇහෙන්නේ? බබල් එකේද? සද්ද අඩු වුණත් කමක් නෑ, ඒක නවත්තන්න. ඊට පස්සේ දවසටම කන්නේ නෑ, බඩගිනි වුණාම ඒ ඇත්තෝ කරන්නේ ඔය තේ කහට එකක් මොකක් හරි බොන එක තමයි කරන්නේ. හැබැයි පින්වතුනි කිසිම රෝගයක් නෑ. දැකලත් නැති අපේ ගම්වල එහෙම ඉන්නවා නයි පොළොංගු ගැහුවත් විස නගින්නේ නෑ නේ මිනිස්සුන්ට. අර පුදුම විදිහට ඔරොත්තු දීමේ හැකියාවක් තියෙනවා. ඔය දවසක් අපේ පන්සලට ආව, ඔයත් දන්නවද අර ශාස්ත්‍ර කියන්න යන්න? ඔය ගම් වලට ඉල්ල ගන්න යන්න. ඒ අම්මා කෙනෙක් ආවා. අර නේ අර සාරියක් දෙකට කපලානේ ඇත්තෝ එල්ලගෙන යන්නේ. බලනකොට අර අරක ඇතුලේ පොඩි එකෙක්. කරේ දාගෙන යන එකේ. මම ඇහුවා මොකද්ද ඔය කියලා දරුවා එළියට ගත්තා පින්නතුනේ දිලිසෙනවා පොඩි එකා.. අපේ පොඩි එකෙක් කොහොම දාගෙන පයින් ඔය අවුවේ ගියොත් මොකද වෙන්නේ? මැරෙනවනේ දාඩිය බිබිලි දාලා. පස්සේ මං ඇහුවා කොහෙද ඉපදුනේ කියලා. පින්වතුනි අපි විශ්වාස කරන්න ඕන අපේ කර්ම ශක්තිය කියන එක. සංසාරේ අපි කරගන්න කුසල් අකුසල් කියන ඒවා පිළිගන්න ඕනේ. ඊට පස්සේ මට කියනවා වාඩියලු. අර ඒ කට්ටිය ඉන්නේ මේ එක ළඟ කූඩාරම්. එක ළඟ එක ළඟනේ කූඩාරම් හදාගෙන පව් ඉතින්. කූඩාරමේ තමයි අර දරුවා ඉපදිලා තියෙන්නේ. මං අහන්න ගියේ නෑ කවුද වියෝචි කියලා ඊට පස්සේ කියන්නේ. ඒ දන්නෙත් නෑ පින්නතුනි වියෝචි කන එකක්ද බොන එකක්ද කියලා. ඔය මොකෙන් හරි කමක් නෑ පෙකණි වැල කැපුවා ළමයා ගත්තා. කැස්සක් හෙම්බිරිස්සාවක්වත් තියෙනවද? කිසි රෝගයක් නෑ පින්නතුනි. අපේ දරුවෙක් හම්බෙන්න ගිහාම අපි කීයක් ජාති කරන්න ඕනද? දැනගත්ත දා ඉඳන් ස්කෑන් පරීක්ෂණම කීයක් තියෙනවද? ඒ මොකවත් නෑනේ. මං ඇහුවා එතකොට ඔය ත්‍රිපෝස අනම් මනම් දෙන්න බර කිරන්න කිසි දෙයක් නෑ පින්නතුනි. ඇයි පදිංචියක් නෑනේ. ඒ දරුවන්ට කිසි රෝගයකුත් නෑ. ඔය අපේ පොඩි එකෙක් පාන්දර එළියට දාන්නකෝ. ඒ මොහොන් ගිහිල්ලානේ මැරෙන්නේ. ඔරොත්තු දෙනවද? එතකොට ඒ දරුවන්ට මොකක්ද? එහෙම පින්නතුනි බොහෝ පිරිසක් මම දැකලා තියෙනවා. අර මනුෂ්‍යාත්ම භාවයක් ලබලා පින්නතුනි මේක කිව්වොත් තවත් තේරෙයි. අපිට වඩා සැප විඳින බල්ලෝ දැකලා තියෙනවද? ආ මෙහෙ දැකලා තියෙන ඕන තරම්. ඒ කියන්නේ දරුවන්ට වඩා ආදරය කරනවනේ සමහර සත්තුන්ට. ඒ විදිහටම සමහර සත්තු නැද්ද පාරවල් වල? අර විදිහට සැලකිලි නැති එක්ක කූඩුවකට දාලා. වෙනතුනේ සසරේ දන් දීලා සිල් රැක්කේ නැති වුණාම මොකද වෙන්නේ? පැහැදිලිද? දන් දීපුවාම ලැබෙනවා. හැබැයි සීල සම්පන්න නොවුනහම ඒ සීල සම්පන්න නැති එකේ විපාක විඳින්න වෙනවා. නිරෝගී සම්පත්තිය ලැබෙනවා. හැබැයි මේ උපදි සම්පත්තිය ලැබෙන්නේ නැහැ. සම්බුද්ධ ශාසනයේ කවුද නිරෝගිමත්ම භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක? බක්කුල හාමුදුරුවෝ නේ. අවුරුදු 180ක් විතර ජීවත් වුණා. බක්කුල මහරහතන් වහන්සේ. හැබැයි බක්කුල මහරහතන් වහන්සේට පින්නතුනේ ලෙඩක් තිබ්බා. අවුරුදු 12කට සැරයක් කිඹුහුමක් යනවා. කාටද? සම්බුද්ධ ශාසනයේ නිරෝගී සම්පත්තියෙන් අග්‍රතර ශ්‍රේෂ්ඨතර උත්තමයන් වහන්සේට අවුරුදු 12කට සැරයක් කිඹුහුමක් යනවා. ඕක යන්නත් හේතුවක් තියෙන්න එපැයි. ඔය පසේ බුදුරජාණන් වහන්සේ නමකට මේ දැහැත් වට්ටියක් පූජා කරනකොට ඕකේ තිබ්බ පින්නතුනේ අර දැක්ක පුස් කාපු අරලු ගෙඩියක්. මේක දැක දැක මුන්වහන්සේ මේක අයින් කරේ නෑ. හාමුදුරුවෝ අයින් කරගනී කියලා සද්ද නැතුව හිටියා. ඔය මේකමනේ හාමුදුරුවනේ ලංකාවේ අටපිරිකර පූජාවේ තියෙන්නේ. ඔය ඒක එහෙන විගඩමක් වෙලානේ තියෙන්නේ නේ. පුදුම මෙහි ඉතින් ඕක කරන්න දෙයක් නෑ. මම මේක කියලාම යන්නම් හොඳ ආපු එකේ. ඔය නේ හාමුදුරුවනේ මම කියන්නේ. දැන් ඔයත් ඔය ඇඳගෙන ඉන්න ඇඳුමක් කීයක් වෙනවද? 2500. ඔය සේරටම. අටපිරිකරක් කීයටද ගන්නේ? පන්සලෙන් ගත්තොත් අඩු කරලා 2500ට ගත්ත හැකි. කඩෙන් ගත්තොත් 3500ට විතර ගත්ත හැකි. පින්නතුනි කෑලි කීයක්ද?. 8ක්. ඔය අටටම කීයද? 3500යි. අපේ මේ නායක හාමුදුරුවෝ පොරවගෙන ඉන්න සිවුරු කට්ටලයට විතරක් කීයක් වෙයිද? රුපියල් 15,000ක් විතර වෙනවනේ. කොහොමද අර අටම රුපියල් 3500ට ගන්නේ? අර කවදාවත් දුන්න කියන්න දෙන්න එපා. මැරෙන්න කලින් එක වතාවක් හරි එක හොඳ අටපිරිකරක් පූජා කරගන්න. මැරෙන්න කලින්. අර ඒ සමරු තිළිණ වාගේ දෙන්න යන්න එපා. මෙහෙම කියනකොට ඔය ඇත්තෝ කියයි ඉතින් කොහොමද රුපියල් 50,000ක් විතර වෙයි හොඳ පිරිකරක්. පින්නතුනේ සිවුරකුත් රුපියල් 7-8,000ක් වෙන එකේ. අර අපිට කොහෙන්ද සල්ලි කියලා. ඒකටත් මං උත්තරයක් දෙන්නම්. සේරට මෙහෙම සල්ලි නෑනේ පූජා කරන්න. ලංකාවේ කඨින පින්කමක ඔය අපි බොහොම පොඩි අවසානයේ ඉන්නකොට එක තාත්තා කෙනෙක් මේ මේ හක්ක ඇකිලිලා තිබ්බේ. ඒ කියන්නේ කටේ පිළිකාවක් ඇවිල්ලා හක්ක ගලවලා අයින් කරලා. නායක හාමුදුරුවෝ සිද්ධාලේප කුප්පි 4ක් විතර අරගෙන ඇවිල්ලා පූජා කරගෙන ගියා. කුප්පි 4යි. හාමුදුරුවෝ 30 40ක් හිටියා. ඕක ඇත්තටම මට අහන්න හිතුණා පින්නතුනේ. නැගිටලා ගිහිල්ලා ඇහුවා. මොකද ඒ හතරක් ඇයි ඒ කෙලවරේ? ඒ කාලේ මතකද පින්පඩිය රුපියල් 100යි. ලංකාවේ පින්පඩිය රුපියල් 100ට තිබ්බා. අතේ තිබ්බේ රුපියල් 100යි. සිද්ධාලේප කුප්පිය රුපියල් 25යි. මට මේක කියනකොටත් මගේ මේ ඇඟ නලියනවා. පින්පඩිය රුපියල් 100යි. සිද්ධාලේප කුප්පියක් 25යි ගන්න පුළුවන් වුණේ කීයද? 4යි. ඒක ගෙනල්ලා පූජා කරා. මං ඇහුවා කෙලවරෙන් මොකද? නෑ ඉතින් මූණත් බැලුවේ නෑ හාමුදුරුවෝ හිටියේ දීලා ගියා කිව්වා. පේනවද අවබෝධය? මේ අපේ ගමක මාමා කෙනෙක් මගේ පන්සල කිට්ටුව. අර අපි බලන්නේ අර හැම එකක්ම නායක හාමුදුරුවෝ ඉඳන් පූජා කරන්න නේ. මං දැකලා තියෙනවා හාමුදුරුවනේ සමහරු නායක හාමුදුරුවෝ 10 දෙනෙකුට විතර බෙදලා ඇවිල්ලා කාට හරි 200 දෙනවා. ආ ඉතුරු ටික බෙදන්න කියලා. අර අවබෝධය මූණ බැලුවේ නෑ හිටියේ හාමුදුරුවෝ පූජා කරලා ගියාලු. දන්නෙත් නෑ ලොකුද පොඩිද කියලාවත්. පේනවද ඒ මනසේ තියෙන දියුණුකම? අතේ තියෙන මුදලට ගැලපෙන දෙයක් ගත්තා. ලොකුද පොඩිද කියලා බැලුවේ නෑ. පූජා කරා, වැන්දා, ගියා. මම දැකපු මගේ ජීවිතේ කොලිටිම පින්කම. මං මගේ ජීවිතේ දැකපු ඉස්තරම්ම පින්කම. අර තියෙන විදිහට දෙන්න. දෙන්න තියෙන්නේ ඇල්වතුර වීදුරුවක් නම් ඒක හරි පිරිසිදුව හරි පිළිවෙලට දෙන්න. මහා ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක කවුද? සරියුත් මහ රහතන් වහන්සේ. එක තල්පතයි එක පන්හිඳයි පින්නතුනි දන් දුන්නේ. මාසෙකට සැරයක් මම මේවා ඇත්තොන්ට කරන යෝජනාව. අර දරුවෙකුට එක කොපි පොතක් අරගෙන දෙන්න පුළුවන් නම් එකක් බැරිකමද නොකරනකමද? මේ පොඩි ගාණක් නේ යන්නේ නේ. යුරෝ එකක් යන්නේ නෑනේ ලංකාවේ මුදලින් බලපුවම භාගයක් විතර යන්නේ. එකක් දෙන එක නම්බුවට කැලලක් නම් 10ක් 15ක් දෙන්න. එක කොපි පොතක් මාසෙකට සැරයක් දරුවෙක් වෙනුවෙන් වැය කරන්න. ලියන අකුරක් ගානේ පින් සිද්ධ වෙන්නේ කාටද? අපිට. ඊට පස්සේ ඔය ඕන තරම් දරුවෝ ඉන්නවා. උසස් පෙළ මේ පන්ති යන එක නවත්තනවා ඇයි ඒ? රුපියල් 3000යි පන්ති කාඩ් එක. සමහරවිට විෂයන් දෙකටම 3000යි. නවත්තනවා. අර. අපිට බැරිද මාසෙකට රුපියල් 3000ක් වියදම් කරන්න? මාසෙකට 3000. අවුරුදු දෙකයි දරුවෙක් ඉගෙන ගන්නවා. වෙනතුනේ මේ විදිහට පින්කමක් කරන්න පුළුවන් එකම ආත්මය මොකක්ද? මනුෂ්‍යාත්ම භාවය. දැකලා තියෙනවද සමහර දරුවෝ අදටත් ක්‍රිකට් ගහනවා පුටු තියාගෙන ඉස්කෝලවල? හේතුව අර මොනවාද ඒ කණු වලට කියන්නේ? ක්‍රිකට් කූරු. ඒ එව්ව ගන්න සල්ලි නෑ. වෙනතුනේ දැන් අවුරුදු 3-4කට විතර කලින් මේ ලැබපු මනුසත් භාවය තුල වැජඹෙන්න පින්කම් කරන්න පුළුවන්. මැරෙනකොට සතුටු වෙන්න පින්කම් කරන්න පුළුවන්. මේවා ඕන ජාතියක ඕන ආගමක කෙනෙකුට කරන්න පුළුවන්. තමන්ගේ හෘද සාක්ෂියට එකඟව කරන්න පුළුවන්. අවුරුදු 3-4ක් විතර ඇති. මම ගියා අර ප්‍රභාකරන්ගේ ගම කොහෙද වැල්වැඩිතුරේ. ඉස්කෝලේ සම්පූර්ණයෙන්ම හැදුවා. තින්ත ගාලා ඩෙස්ක් පුටු වල තින්ත ගාලා ඒ දරුවන්ට කියනකොට මොනාද ඕන කියලා අර කඩුළු පනින්නේ ඒ එකක් අරන් දෙන්නලු. මේ වොලිබෝලයක් ඉල්ලන්නේ. මං දැක්කා ඉස්කෝලේ බිත්ති කපරාරු කරලා තිබ්බේ නෑ. එක දරුවෙක්වත් කිව්වේ නෑ කපරාරු කරලා දෙන්න කියලා. පව් පොඩි දරුවෝ. මේ වොලිබෝලයක් ඉස්කෝලේකට. පින්නතුනේ අපිට හම්බෙන්නේ අපිට තියෙන්නේ සංසාරේ පුදුම විදිහට දීලා ඇති. සේරටම ඉතාලියට එන්න පුළුවන්ද? සේරටම හම්බ කරන්න පුළුවන්ද? අතපය තියෙනවා, ඇවිදින්න යන්න පුළුවන්. ඔය ඇත්තන්ට වඩා භාෂාව කතා කරන්න පුළුවන්, ඉගෙනගෙන තියෙනවා, උපාධි තියෙනවා, එහෙම පුළුවන්. බෑ. ඔය කායික ශක්තිය ලැබිලා තියෙන්නේ. ඔය ඇත්තන්ට ඔය මානසික ශක්තිය ලැබිලා තියෙන්නේ. සංසාරේ පුදුම විදිහට දීලා තියෙනවා. තුරුලන්ගේ සරණින් ඔය ජීවත් වෙන්නේ ඇයි? සංසාරේ පුදුම විදිහට පින් කරලා තියෙනවා. දන් දීලා ඇති, සිල් රැකලා ඇති, ලෙඩ්ඩුන්ට ඇප උපස්ථාන කරලා ඇති, අම්මට තාත්තට බලලා ඇති, නැති බැරි අසරණ උදවියට දීලා ඇති. ඒකමයි හම්බෙන්නේ පින්නතුනේ. දැන් මේ ආත්ම භාවය තුල මොකක්ද කරගන්න ඕනේ? කුසලස්ස උපසම්පදා. ඒ කුසල් වැඩි දියුණු කරගණ්ඩයි ඕනේ. කයිරා තේතං පුනප්පුනං සුඛෝ පුඤ්ඤස්ස උච්චයෝ. කරන පින්කම් නැවත නැවත සිහිපත් කරන්නයි ඕනේ. එතකොට තමයි මේවා වැඩි දියුණු වෙන්නේ, වර්ධනය වෙන්නේ, නිතර සිහිපත් කරන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා අධිෂ්ඨාන කරගන්න. ජීවිතේ වෙලාවක් එනවා, දවසක් එනවා.